බෙස්ටීස් ව්ලොග් එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. හයි යාළුවනේ, කොහොමද ඔයාලට? ඉතින් අද මට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා මම වින් කරපු අවස්ථා කීපයක්. මං ඉතින් මෙහෙ ඉන්න ගමන් මම ඉන්නේ නිව් බ්‍රන්ස්වික් ප්‍රොවින්ස් එකේ. ඉතින් සමහරක් වෙලාවට බෝරින්. එහෙම වුණාම මම once in a while යනවා මේ වගේ ගේමින් ප්ලේ කරන්න. ඉතින් එහෙම ගිහිල්ලා වින් කරපු අවස්ථා කීපයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් මම ඩොලර් 20ක් ඩොලර් 30ක් වගේ තමයි ඉන්වෙස්ට් කරේ. ඒ ඉන්වෙස්ට් කරලා ඉතින් මං මේක නම් ඩොලර් 925ක්, මේක ඩොලර් 295ක ගේම් එකක්, මේක ඩොලර් 674ක්. ඉතින් ඒ වගේ මම වින් කරපු අවස්ථා කීපයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් මං හැමදාම යන්නේ නෑ. මොකද මේවට හැමදාම ගියොත් ඒවට ඇඩික්ට් වෙනවා. සහ අපේ සල්ලි අපි නොදැනුවත්වම ණය වෙනවා. ඉතින් එහෙම වින් කරාට පස්සේ මං ආයේ මාස 3-4කට ඒ පැත්තට යන්නේ නෑ. ඊට පස්සේ ඉතින් මගේ හිතත් කියන්න ඕනේ. එහෙම ගිහිල්ලා ලබාගත් ජයග්‍රහණ ටිකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් එහෙනම් මං හිතනවා ඔයාලා මගේ වීඩියෝ එකට කැමති ඇති කියලා. Don't forget to subscribe me. Bye.